අයිබන අපේ YouTube ජාලුවල හැමෝටම 2021 වර්ෂයේ අවසාන වීඩියෝ එකකට තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න giveaway එකක් තියෙනවා. ඔයාලා මේකට join වෙන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතන්නේ මේක අලුතෙන්ම මේ අපේ YouTube channel එකට එන කෙනෙක්ට නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති වෙයි. හැබැයි giveaway එකට සහභාගී වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම කතා කරන්නේ 2021 වර්ෂයේ කියන්නේ මෙන්න මේ අවුරුද්ද තුල අපේ YouTube channel එක හරහා ඔයාලත් එක්ක ගෙනාපු දේවල් සහ විශේෂම ස්තුතිවන්ත වෙන්න ඕන කාරණා කිහිපයක් තියෙනවා. ඉතින් 2021 වර්ෂය තුල ගොඩක් ලොකු අප්ඩේට්ස් ගණනාවක් මම YouTube channel හරහා ගෙනාවා සහ අපේ ගොඩක් දේවල් අප්ග්‍රේඩ් වුණා. මුලින් තිබ්බ ස්ටුඩියෝ එක නෙමෙයි පස්සේ මම ඒක වෙනස් කරා සහ ඒ වගේම අපි ඒකට තවත් එකතු කරා වීඩියෝ එඩිටින් පැත්ත, ඔඩියෝ පැත්ත. ඉතින් මේ හැම දෙයක් ගැනම අපි යම් තාක් දුරට ලොකුවටම නෙමෙයි හයි ක්වොලිටි එකෙන්ම නෙමෙයි බොහෝ දුරට පුළුවන් උපරිමයටම වෙනස් කරා සහ ඒවා අප්ග්‍රේඩ් කරා අලුත් දේවල් එකතු කරා. ඉතින් මෙහෙමත් එක්ක තමයි අපි මේ 2021 වර්ෂය තුල YouTube එකේ ලොකු ගමනක් ආවේ. ඉතින් මාත් එක්ක ඔයාලා ගොඩක් ලොකු සහයෝගයක් දුන්නා. ඉතින් හැමෝටම ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ වගේම මේ අවුරුද්ද තුල YouTube එක හරහා මගේ turning points කිහිපයක් තිබ්බා. එකක් channel එකේ monetization enable කරගන්න අවස්ථාව ලැබුණා. ඒ වගේම මේ විදි ගොඩක් ලොකු community එකක් එකතු කරන් ඉන්නවා 5000 ගානක විතර. සහ ඒ වගේම කලින් වඩා views එක්ක දැන් ලොකු ගමනක් ඉස්සරහට යනවා YouTube එක හරහා ගොඩක් මේ එකතු වෙච්ච යාළුවොත් එක්ක. සහ විශේෂම කාරණයක් තියෙනවා. ඒ කියන්නේ මට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ මම මේ වෙද්දී යාළුව සාමාන්‍ය අඳුරන්නේ නැහැ. නමුත් YouTube එකේ දැන් සාමාන්‍ය මම දැම්මහා වීඩියෝ එකක් ඒක ඉවරනකම් බලන සහ ඒ කියන්නේ මොන වීඩියෝ එක දැම්මත් බලන පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් තාක්ෂණික දේවල් තමයි අපි කතා කරන්නේ. හැබැයි සමහර කෙනෙක්ට ස්මාර්ට්ෆෝන්ස් ටිප්ස් ගැන අවශ්‍ය නම් එයා ඒ වීඩියෝ විතරයි බලන්නේ. හැබැයි මේ වෙද්දි මං එක්ක ඉන්නවා සාමාන්‍යයෙන් 30ක් 40ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. මේ ප්‍රමාණය කියන්නේ 5000න් 30ක් 40ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. අතරම ඒකත් ලොකු වටිනාකමක් තියෙන පිරිසක්. මොන වීඩියෝ එක දැම්මත් ඒ කියන්නේ මාත් එක්ක ගොඩක්ම ලොකුවට ලොකු බොන්ඩයක් හදාගෙන ඉන්න පිරිසක්. ඉතින් ඔයාලා හැමෝටම ස්තුතිවන්ත වෙනවා. එයාලට සහ මේ subscribe කරලා තියෙන ඒ වගේම මේ වීඩියෝස් එකේ එකතුලා ඉන්න හැමෝටම ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අවුරුද්දක් කියලා කිව්වම පස්සේ මම නම් දකින්නේ දවස් 365ක් සහ පැය 24ක්. මේ දවස් 365 පැය 24න් ගුණ කරන් පස්සේ එන කාලය තුල අපි කරපු වැඩ සහ අපි නිකන් හිටපු විදිය. ඒ කියන්නේ නැත්තම් නිදාගත්ත විදිය, එහෙම නැත්තම් නිකන් කාලේ කාපු විදිය. මෙන්න මේක ගත්තන් පස්සේ මේකේ වැඩි ප්‍රමාණයක් ඔයා කරලා තියෙන්නේ මොනවාද? සහ ඒක තුල ඔයාගේ සාර්ථකත්වය එහෙම නැත්තම් ඔයාගේ 2021 වර්ෂයේ හෝ ඔයාගේ යම්කිසි අවුරුද්දක සාර්ථකත්වයක් දකින්නවා කියලා තමයි මම හිතන්නේ. හැබැයි ඉතින් කෙනෙක්ට මේක දකින්න පුළුවන් එක්කෝ මේක ආර්ථිකමය ප්‍රශ්නයක් එහෙම නැත්නම් මේ රටේ තියෙන ප්‍රශ්න මේ විදිහට අවුරුද්දක් දකින්න අවස්ථාව තියෙනවා. හැබැයි අපි කවුරු කොයි විදිහට හිටුවත් තමා කරපු දේවල් එක තමයි කියන්නේ තමන් කොච්චර වැඩක් කරාද, තමන් කොච්චර මහන්සි වුණාද, තමන් කොච්චර කාලේ කෑවද, මෙන්න මේ මත තමයි මම හිතන්නේ අවුරුද්දක සාර්ථකත්වයේ තමන්ට තියෙන්නේ කියලා. ඉතින් මම මේ අවුරුද්ද පිළිබඳව මම පෞද්ගලිකව සතුටු වෙනවා. හේතුව මට අවශ්‍ය වැඩ ගොඩක් තිබ්බා. මම මේ ගොඩක් දේවල් සක්සස් කරගන්න මේ අවුරුද්ද මට අවස්ථාවක් ලැබුණා කියලා. ඉතින් වැඩි කතා එන්නේ නැතුව අපි කෙලින්ම giveaway එකට ගියොත් නැවත giveaway එකේ සාමාන්‍යයෙන් මම හිතුවා ඒ කියන්නේ කලින් අපි data giveaways දුන්නා. ඉතින් එතනින් එහාට ඊළඟ ස්ටෙප් එක තියලා සාමාන්‍යයෙන් graphic design කරන අයට ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්නවා YouTube වලට අලුතෙන් එන අයට සහ ගොඩක් වෙලාවට සාමාන්‍ය social media තුල content create කරන අයට ගොඩක් වැදගත් වෙන platform එක තමයි Canva කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ Canva කියන එකේ සම්පූර්ණ lifetime අපිට free මේක පාවිච්චි කරන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි සමහරක් දේවල් ලොක් වෙලා තියෙන. ඒ කියන්නේ ඒවා ප්‍රීමියම් පාවිච්චි කරන්න ඕනේ. ඒක සඳහා අපි pay කරන්න ඕනේ. ඉතින් මෙන්න මෙහෙම accounts 5ක් විතර Canva වලින් accounts 5ක් ඔයාලට free ලබා දෙන. ඒ කියන්නේ සම්පූර්ණ මේක access කරන්න. ඔයාලට ඕනම දෙයක් සම්පූර්ණ full access කරන්න අවශ්‍ය වෙන accounts 5ක් ලබා දෙන්න තීරණය කරා. සහ ඒ වගේම Spotify සින්දු අහන අයට premium accounts 5ක් ලබා දෙන්න තීරණය කරා. ඉතින් සම්පූර්ණ මෙතන accounts 10ක් තියෙනවා. 10 දෙනෙක්ට මේක win කරන්න අවස්ථාවක් තියෙනවා. කැමති කෙනෙක්ට Canva භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. සහ ඒ වගේම Spotify භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. full premium accounts 10ක්. ඉතින් මතක තියාගන්න මේ giveaway එක මෙන්න මේක තමයි කියන්නේ මුලින්ම අපි data giveaway එකෙන් පස්සේ දෙන giveaway එක. ඉතින් මෙතනදී විශේෂයෙන්ම මේ accounts ගොඩක් වටින accounts සහ ඒ වගේම මේකවා මිලදී ගත්තොත් අනිවාර්යෙන්ම ඔයාලට සමහරකට Canva account එකක් $40 ගාණක් 50 ගාණක් වගේ ප්‍රමාණයක් යනවා. නමුත් ඔයාලට සම්පූර්ණ free මේක win කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් කරන්න තියෙන්නේ මේ 2021 වර්ෂයේ අවසාන වීඩියෝ එක 2022 වර්ෂයේ එන මගේ පළවෙනි වීඩියෝ එක. ඒ කියන්නේ ඊළඟ අවුරුද්දේ එන පළවෙනි වීඩියෝ එකට ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක like කරන්න, ඒ අපේ YouTube channel එක subscribe කරලා තිබිය යුතුයි සහ මේ වීඩියෝ එක share කරලා තිබිය යුතුයි. ඒ වගේම ඔයාලට පුළුවන් වැඩිම වතාවක් comments දාන්න. එහෙම නැත්නම් ගොඩක් ඔයාලට අපේ මේ වීඩියෝ එක පිළිබඳව ඔයාලට තියෙන comment එක ඒක ඔයාලට පුළුවන් සුද්දක් සංක්ෂිප්තව ඒක දක්වන්න අවස්ථාවක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට comments කිහිපයකින් දක්වන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ගත්තන් පස්සේ වැඩි comments දාවු
පුද්ගලයෙක්ට එහෙම නැත්නම් තමකට ඒක අපි ඒක තීරණය කරනවා ඒක වින් කරන්නේ කවුද කියලා ඒ කමෙන්ට් සෙක්ෂන් එකත් එක්ක සහ ඒක වගේම ඔයා ඒකට වින් කරන ලොකු ප්‍රවණතාවයක් තියෙනවා ලොකු පර්සන්ටේජ් එකක් තියෙනවා අනිත් වීඩියෝස් මේ විදි බලලා තිබ්බොත් සහ ඒ වීඩියෝස් වලත් වැඩිපුර කමෙන්ට්ස් දාලා තිබ්බොත් බොහෝ දුරට ඔයාට වින් කරන්න අවස්ථාවක් ලැබෙයි ඒක පොඩි හින්ට් එකක් ඉතින් ඔයාට මේ ගිව් එකට සහභාගී වෙන්න අවස්ථාවක් තියෙනවා කිව්වා වගේම ඔයාලට කරන්න තියෙන 2022 වර්ෂයේදී අපේ මුල්ම වීඩියෝ එකට ඔයාගේ අනිවාර්යෙන් channel එක subscribe කරලා තිබිය යුතුයි ඒ වගේම වීඩියෝ එක share විය යුතුයි ඒ වගේම වීඩියෝ එක like කරලා ඔයාට අවශ්‍ය ඒ වීඩියෝ එක වල තියෙන ඔයාගේ comment එක දාන එක තමයි තියෙන්නේ සමහරවිට comments ගොඩක් දැම්මොත් ඔයාට win කරන්න අවස්ථාවක් තියෙනවා ඒ වගේම නැවත තවත් කිව්වොත් අපේ අනිත් වීඩියෝස් වලත් වැඩිපුර comments දාලා තියෙන කෙනෙක් ඒ වීඩියෝස් උත් බලලා තියෙන කෙනෙක් නම් ඔයාට බොහෝ දුරට ඒ අවස්ථාවත් ගන්න අවස්ථාව තියෙනවා ඉතින් ගිව් එක මේ විදිහට අපි 2022 වර්ෂයේ පළවෙනි වීඩියෝ එකෙන්ම ආරම්භ කරනවා ඒකත් එක්ක 2022 වර්ෂයේදී අලුත් තාක්ෂණික දේවල් අලුත් දේවල් ගොඩක් එක්ක අපි ඉස්සරහට ඉක්මනින්ම හමු වෙමු ඉතින් ආයත් කියන්න තියෙන්නේ මේ අවුරුද්දේ වට කරන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා නම් අපි ඊළඟ අවුරුද්දේ මේක පටන් ගන්න සහ බය වෙන්න එපා අවදානම් තියෙනවා ඕනම දෙයක අවදානමක් තියෙනවා මුලින්ම පටන් ගද්දී ඉතින් YouTube පවා එහෙම තමයි මම මේ 2019 අප්‍රේල් වල එන්නේ ඉතින් 2019 අප්‍රේල් වල ඉඳන් මේ වෙද්දී ගොඩක් හිමින් ගමනක් ආවා හැබැයි සාර්ථකව මට ඒ ගමන එන්න අවස්ථාව ලැබුණා හිමින් සහ කලබල නොවි ආපු නිසා ඉතින් කෙනෙක්ට මේකෙන් දෙයක් ගන්න තියෙනවා නම් ඒ දේ ගන්න 2021 වර්ෂයට කොයි විදියට හොඳ හෝ නරක අපිට ප්‍රශ්නයක් නැහැ ඒක කොයි විදියට වුණත් 2022 වර්ෂයේදී ඔයා ඒක නිර්මාණය කරගන්න ඔයාට අවශ්‍ය විදියට ඔයාට අවශ්‍ය විදියට ටාගට් වලට යන්න ඒ කැපකිරීම කරලා ඒ දේවල් හදාගන්න කියලා විශේෂයෙන්ම කියන ගමන්ම ගිව් එකට සහභාගී වෙන්න 2022 වර්ෂයේ අපේ අලුත්ම වීඩියෝ එකත් එක්ක තමයි ගිව් එක සම්පූර්ණ කනෙක්ට් වෙන්නේ එහෙනම් අපි තවත් ඉක්මනින් අලුත් වීඩියෝ එකකින් 2022 වර්ෂයේදී හම්බෙමු ගිව් එකකින් මුල්ම වීඩියෝ එක ඉතින් මම හිතනවා මේ අවුරුද්ද තුල මාත් එක්ක ඔයාලා ගොඩක් සම්බන්ධ වෙලා තිබ්බා ඉතින් ගොඩක්ම ස්තුතියි ඒ වගේම සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා අපි නම් තවත් අවුරුද්දකින් තවත් වීඩියෝකින් ඉක්මනට හමුවෙමු මේ 2021 වර්ෂයට සමු දීලා එනවා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් ඒ වගේම ගොඩක් ස්තුතියි මාත් එක්ක එකතු වුණාට මම සිතු ප්‍රශ්මික තවත් වීඩියෝකින් ඉක්මනට හමුවෙමු